මගේ හිත රිදුන භාර අනන්තවත් ඇති අම්මේ. මං රණ්ඩු වුණ දවසට අම්මා දුක් වෙනවා. මං ළමයි එක්ක රණ්ඩු වෙලා බැනගත්ත දවසට අම්මා දුක් වෙනවා. නාස්තිකාර වැඩ කරනකොට අම්මා දුක් වෙනවා. මට අසනීප වුණාම අම්මා තාත්තා දුක් වෙනවා. අම්මා එපා කියපු දේවල් කරලා කරලා මම අම්මගේ හිත රිද්දලා ඇති අම්මේ. අම්මා එපා කියපු දේවල් කරලා අම්මගේ හිත රිද්දුව මට සමා වෙන්න අම්මේ. මින් මත්තට මම අම්මා එපා කියන කිසි දෙයක් කරන්නේ නෑ. මට හැමදේම කියලා දුන්න උගන්නපු මගේ රත්තරන් අම්මා සමහර දේවල් එපා කියවම මම ගණන් ගන්න නැතුව දිව්වා. ඒ දේවල් වලදී අම්මගේ හිත පෑරුණා, රිදුනා. ආදරණීය අම්මේ, ඒ හැම එකකටම මට සමා වෙන්න. අදින් පස්සේ මම කවදා.